දැන් ඔබ දැක්ම පිරිසිදු කරගන්නවා. ඔබ දැන් රූපය මමේ කියලා ගන්නෙ නෑ. රූපය මගේ, රූපය මගේ ආත්මය කියලා ගන්නෙ නෑ. ඔබ මේ රූපය ඇසුරෙන් සකස් වෙන වේදනා සංඥා සංකාර විඤ්ඤාණයෝ මමය මගේය මගේ ආත්මය කියලා ගන්නේ නෑ පිංහතුනේ. ඔබ නිරේතුරුවම රූපය අවිද්‍යාවටම භාර කරනවා. අවිද්‍යාව හේතුවෙන් සකස් වෙන සංස්කාරයන්ට භාර කරනවා. පිංහතුනේ ඔබේ රූපය ඔබ අවිද්‍යාවට භාර කළොත් ඔබේ ඔබට බයින්න එනවා කෙනෙක්. ඔබ ඒ බයින්න එන කෙනා දිහැ ධර්මයේ උපේක්ෂාවෙන් දැකලා ඒ රූපය ඔබට අවිද්‍යාවට භාර කළොත් ඔබ තුළ අකුසලයක් සකස් වෙන්නේ නෑ පිංහතුනේ. ඔබ තව තව දිට්ටි විශුද්ධිය ශක්තිමත් කරගන්නවා. නමුත් ඔබ එහෙම කරන්නේ නැහැ. ඔබ තුළ දේශයක් ඇතිවෙද්දී, වෛරයක් ඇතිවෙද්දී, ක්‍රෝධයක් ඇතිවෙද්දී ඒ දේශය, වෛරය, ක්‍රෝධය අවිද්‍යාවට භාර දෙන්න. අවිද්‍යාව හේතුවෙන් සකස් වෙන සංස්කාරයන්ට භාර දෙන්න. ඔබට අයිති නැති කහල ගොඩක් ඔබ ඔබේ කරගන්න එපා පිංහතුනේ. ඔබ ඔබේ කරගන්න එපා. දිට්ඨි විසුද්ධිය ශක්තිමත් කරනවා. දැන් ඔබ දිට්ඨි විසුද්ධිය තුළ ඉඳගෙන දැන් ඔබ මාර්ගය තුළ ඉස්සරහට යනවා පිංහතුනේ. ඔබ දැන් මාර්ගය තුළ යන්නේ කොතෙන්ටද? කාංකාවතරණ විසුද්ධියට ඔබ දැන් යනවා. සීල විසුද්ධියෙන් ඔබ චිත්ත විසුද්ධියට ආවා. චිත්ත විසුද්ධියෙන් ඔබ දිට්ඨි විසුද්ධියට ආවා. දිට්ඨි විසුද්ධියෙන් ඔබ කාංකාවතරණ විසුද්ධියට එනවා. පිංහතුනේ දැන් ඔබේ සීලය පිරිසිදුයි. ඉන්ද්‍රිය සංවර සීලය තියෙනවා. කෙනෙක් බැන්න කියලා ඔබ හිත නරක් කරගන්නේ නෑ. ඇසුනා කියන තැන ඔබ දැන් නවතිනවා. ලස්සන රූපයක් දැක්ක කියලා රාගය ඇති කරගන්නේ නෑ. දැක්කා කියන තැන ඔබ නවතිනවා. කවුරු හරි මතක් වුණා කියලා ඔබ ආදරයක් ඇති කරගන්නේ නෑ. දැනුණා කියන තැන ඔබ නවතිනවා. ඒ නිසාම සිත සීලය තුළ ඍජුව බැසගෙන තියෙනවා. සිත ඍජුව බැහැගෙන තියෙද්දි සීලය තුළ ඒ සිත ඉබේම සමාධිමත් වෙනවා. ඒ සමාධිමත් වූ සිතෙන් ඔබ දැක්ම පිරිසිදු කරගන්නවා. ඔබ දැන් අවිද්‍යාවයි දකින්නේ. ඔබ රටේ රාජ්‍ය නායකයා සිහිපත් වුණත් අවිද්‍යාව කියන තැනින් සියල්ල පිසදානවා පිංහතුනේ. ඔබේ ඔබට රටේ විපක්ෂ නායකතුමා සිහිපත් වුණත් අවිද්‍යාව කියන තැනින් සියල්ල හෝදලා දානවා. ඔබට ඔබේ තරහකාරයෙක් සිහිපත් වුණත් අවිද්‍යාව කියන තැනින් සියල්ල ඔබ සෝදා දානවා. ඔබ මේ මහපාරේ යනකොට පාර හරස් කරගෙන උද්ඝෝෂණය කරන උද්ඝෝෂක පිරිසක් මුණ ගැහුණොත් අවිද්‍යාව කියන තැනින් සියල්ල හෝදලා දානවා පිංහතුනේ. අවිද්‍යාව තැනින් සියල්ල හෝදනවා. ඔබ අවිද්‍යාව හේතුවේ නැත්තම් මහ පාරෙදිත් ඔබ සංස්කාර රැස් කරනවා පිංහතුනේ. මහ පාරෙදිත් ඔබ සංස්කාර රැස් කරනවා.